ශ්‍රීලංකාවේ කලා සහ සංස්කෘතික නිර්මාණතුරෙන් අද්විතීය වෘත්තයක් වන්නේ ගල්කැටයම් ශිල්ප කලාවයි. ඉසුරුමුණි පෙම්වියවල සහ සීගිරි කැටපත් පවුර නිදර්ශන වශයෙන් ගත හැකි මේ පාරම්පරික ගල්කැටයම් ශිල්ප කලාව වර්තමානයේ වැඩිපුර දක්නට හැකි පානදුර පුරවරෙහි වත් පොරණ දහපැලහෙන දොඹගොඩ වැනි ගම්බුල පදිංචි නිර්මාණකරුවන් අතිරුයි වර්තමානයේ බොහෝ දෑ සිදුවන්නේ. ගල්කටු සහ මිටිය භාවිත කොට නෙලන ගල්කැටයම් ශිල්පීන් තම අතින්ම සියුම් ලෙස තම නිර්මාණ කිරීමට වගබලා ගන්න අතර නූතන තාක්ෂණික උපකරණ ඔවුන් භාවිත කරන්නේ ඉතා සුළු වශයෙන්. මේ කලාව කෙමෙන් තුරන්ම යන තත්ත්වයකට පත්ව ඇති බැව් සඳහන් කරන ඔවුහු එය තවදුරටත් රැකබලා ගැනීම සඳහා වග්කිවයුත්තයන්ගේ අවධානය ලැබෙන්නේ නම් යහපත් බවයි ප්‍රකාශ කරන්නේ. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.